මනෝ පුබ්බංගමා ධම්මා. හැම එකකටම මූලික වෙන්නේ මොකක්ද? හිත. සූත්‍රයක් තියෙනවා අභය රාජකුමාර සූත්‍රය කියලා. මේක හරි අපූර්වයි හොඳේ. බුදුහාමුදුරුවෝ දානේ වළඳලා ඉවර වෙලා අභය රාජ දැන් ඔය වගේ ඉඳගෙන ඉන්නවා පොඩි එකා උකුලේ. ඔය නිගණ්ඨනාථ පුත්ත කියලා ශාස්තෘවරයෙක් හිටියනේ. මනුස්සයාගේ ගෝලයෙක් අභය රාජ. අභය රාජ බුදුහාමුදුරුවන්ගෙන් ප්‍රශ්න ටිකක් අහනවා. බුදුහාමුදුරුවෝ අර පටිපුච්ඡ ව්‍යාකරණ ක්‍රමයේ යටතේ අභය රාජගෙන් ආපහු අහනවා. අභය රාජ පොඩි එකා ඔය උකුලේ ඉන්නවනේ. පොඩි එකාගේ කටේ කැබිලිති කටුවක් තියෙනවා. අහනවා අභය රාජ ඕක හිර වෙලා තිබ්බොත් මොකද කරන්නේ කියලා. අභය රාජ කොහොමද උත්තර දෙන්නේ? බුදුහාමුදුරුවනේ ඇදලා ගන්නවා. බුදුහාමුදුරුවෝ මොකටද ඇදලා ගන්නෙ? පොඩි එකා බේර ගන්න ඕනේ. පැහැදිලිද මං කියන එක? එහෙමයි. බුදුහාමුදුරුවෝ අහනවා අදිනකොට ලේ එනවනේ. කෑ ගහනවනේ, රිදෙනවනේ. ඔව් ඒත් බුදුහාමුදුරුවනේ පොඩි එකා බේර ගන්න ඕනේ. අභය රාජගේ සිතුවිල්ල මොකද්ද? කැබිලිති කඩුව ඇදලා ගන්නේ ඇයි? පොඩි එකා බේර ගන්න. දැන් පැහැදිලි ඇති මිනිස්සුන්ට මං කියන එක. වේදනයි පොඩ්ඩක්, තුවාලයි පොඩ්ඩක්. සිතුවිල්ල මරන්න නෙමෙයි, බේර ගන්න. උන්වහන්සේ උගන්වනවනේ චේතනාවමයි කර්මය වෙන්නේ කියලා. මිනිස්සුන්ගේ සිතුවිල්ලේ තියෙන කළු සුදු මට්ටමේ අඩු වැඩිය අනුව තමයි.